හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, අද ඉන්ටර්න් එක ගහන්න යන්නේ මමයි ස්ලෑෂ් උයි. අද DTU කැපුවා. අද ෆයිනලි කැපුවා. එදත් ඌ ස්පීඩ් රන් කරන්න දුන්නේ නෑ. උනාට දැන් අපි ස්පීඩ් රන් කරන්න යන්නේ. එනිවේ මේ විලේජ් එක ළඟ ස්පෝන් වුණේ, ඒක ගණන් ගන්න එපා කියපන්. ඔව්, ගණන් ගන්න එපා, විලේජ් එක ළඟ ස්පෝන් වුණේ. මේකට අපි පොඩි මේ එකක් දාලා තියෙන යාළුවනේ. මේකේ ස්ට්‍රක්චර් වෙනස් වෙන, හරිද? එහෙම සීන් එකක් තියෙන, හරිද? එහෙම සීන් එකක් තියෙනවා. ඔව්, ගහක් කපලා පටන් ගමු බං ඉතින් දැන්. ගහක් කපලා පටන් ගමු ගැම්ම බං, ගැම්ම. ඔය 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 දුප දුප දුප. දුවපන් මෙන්න ගහනවා. දුවපන්. දුවපන්. අඩෝ ගහයි කොළයි ඔක්කොම දුවනවා බං. අඩෝ හතර අතේම. මේක බෑ බං. අපි දුව. මේ ගහ ගහනවා. ඔය හරියන්නේ නෑ බං. මේ මොකද්ද බං? අඩෝ අඩෝ උන්ට සේරම එක්ක එකතු වෙලා ගහන්න ඕනේ මෙතන වනේ විනාශ කරනවා. අයියෝ. කො පරිසරය සුරකිමු කියලා උගන්වලා නැද්ද පොඩි කාලේ? තේ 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 තේ. අඩෝ අඩෝ මේ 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 ඉන්කම් මේ මේ ඉන්කම් මේ. අම්මට දෙන්නේ කියලා එනවා බං මට. අඩෝ අපි අර උඩ දැනගන්නත් එක්ක බං අහපන්කො, අපි මූට දැනගන්නත් එක්ක බං නිකන් මෙන්න මේ ෆෙන්ස් එකක් උඩ උදවන්නේ මොකක් හරි වෙලා නේ. මේ කොහේ හරි ගලක් උඩ ගලක් ස්ටෝන් එකක් උඩ මූට මීටර් යොදවලා නේද? හා හා. මේ පූසට ඕවා මීටර් වෙන්නේ නෑ. ඔව් ඔයා එහෙම ඉන්න. නෑ මේ කුඩ මේ කුඩ මේ කුඩ මේ කුඩ මොකද්ද රෝස් නේ? හරිනේ මා හරිද? හරි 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 මං එහෙනම් ස්ටෝන් එක උඩ ඉන්න. ඔයා ඔහොම ඉන්න. නෑ උඹ මේක වෙයන්. උඹ මේක වෙයන් මේ කඩලා මේක වෙයන්. බී හයිව් එක. මොකක් කඩලා? බී හයිව් එක වෙයන්. ඉන්න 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 ඉන්න. මං උඹේ උඩ ඉන්න. හරි ඉන්න. ඒ ඌ එන්නේ කීයටද? දැන් එන්නේ නේද? අඩෝ මූත් ඉන්නවා මෙතන. කවුද ඒ? ලේසිත් ඉන්නේ නෑ මම මම මම. කොතනද ඉන්නේ උඩ? මේ මල මල වේරනේ. අල සුදු මල. ඕකේ. මෝඩයාගේ බං. ඇයි ඔහොම ඉඳපන් සෙන්ටර් වෙන්න ඕනේ. හරි හරි මේක කඩපන්. What the fuck? හරි එළ කිරි එළ කිරි. ඔහොම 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 එළ කිරි. හරි හරි දැන් මම මියුට් කරන්න ඕනේ නේ. Ready ready ready. මේ තෝ මැරුණොත් කියන්න එපා ස්ලෑෂ්. හරි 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 හරි. බෙල්ල දෙන්න එපා. හරි හරි. ඒ ඔයි ඕක උඩින් මලක් ප්ලේස් කරන්න බෑනේ බං පොඩ්ඩක් හිතපන්. හරි හරි ඒක තමයි පොඩ්ඩක් ෆයින්ඩ්. කමක් නෑ කමක් නෑ. අඩෝ නෑ අපි පොඩි නෑ වෙන එකක් බලන්න ඉඳපන්. ඉඳපන් වෙන එකක් වෙන එකක් වෙමු. කෝ ලේසි ෆයින්ඩ්. පනින්න. ලේසි. ඔව් ඔව් ඔව්. ආ. හොයාගන්න බෑ මාව. ඔව්. මං හිතුවේ මේ මල කියලා. අර තව මලක් තියෙන්නේ ඔයා ළඟ. නෑ, ලේසි නෑ, ළඟ. නෑ, නෑ, ළඟම තියෙන. මං එතනට ඒක පොඩ්ඩක් බ්ලොක් එකේ නෑ වගේ නේ. ඔව් ඔව්. අඩෝ මේක වෙලා ඉන්නම්ම. ඔතන ඉන්නවා නම් එහෙනම් මැදට එන්න. මැදට වෙන්න. අවුලක් නෑ ඒක මීටරේ ඒ මම කියන්න. නෑ ඔව්. මුත්තු කෑ ගහන්න එපා. හෙලෝ. අඩේ අපරාධ. Fucking hell. සාසේ අඩෝ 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 ෂිට් බං. අයියෝ. ටාස්ක් කරේ නෑ මං. අඩෝ. ස්ලෑෂ් ස්ලෑෂ් අපි දෙන්න එකට ගිමු වරෙන්. ඉස්සෙල්ලා යම යම. වරේ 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 වරේ. ඒ යන් යන් යන්. එකයි දෙකයි ඔය තුනයි. මගේ නෑ, අපි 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 නෑ නෑ එහෙම ඕනේ නෑ. වරේ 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 මං ගාවට වරේ මෙහෙ වරේ. එළ කිරි එළ කිරි. වරේ ස්ලෑෂ් වරේ ස්ලෑෂ් වරේ. ග්ලිචස් වරේ වරේ. මෙතන දැන් මෙතන දැන්. එතන බෝඩර් එක අස්සම නේ අවුලක් නෑ. එතන අපි ගහක් හදමු, ගහක් ආ මේ එතන හොඳයි. වරෙන්කෝ වරෙන්කෝ. මේ ලොග් දෙයක් නේ, ඕක් ලොග් දෙයක් නේ. ඕක් ලොග්. නෑ නෑ වරෙන්කෝ ආතල් එකක් ගමු. ඔයි ඕක් ලොග් දෙයක් නේ. ඕක් ලොග් දෙයක් නේ. ඔව් නා මේක සෙට් නෑ. මෙතෙන්ට හරි. මේක සෙට් නෑ. ලේසි වරෙන්, ලේසි වරෙන්, ලේසි වරෙන්. පොඩ්ඩක් පොඩ්ඩක් ඕක් ලොග් කියන්නේ. ඔව් ඔව් ඔව්. ඔව් කොතනද කොතනද කොතනද? වරෙන් මේ මෙහි මෙහි මෙහි. කොහෙද? ආ ආ එළ. ආ නයිස්. මේ මැද එකේ උඩට, මැද එකේ උඩට. එළ. මේ ග්ලිචර් එක උඩට වරෙන්. මේ පොයින්ට් එක පොයින්ට් එක. එළ ගිරි එළ ගිරි එළ ගිරි. ඒ මාව පේනවා කියලා පොඩ්ඩක්. හරි හරි හරියට ඇඩ්ජස්ට් හරි හරි. නයිස්. Nice nice. ඒ මට ඊ අමතක වුණා, කලින් එකේ අමතක වුණා පර්ල් එකක් තියෙනවා. කොහොමද? මේක පේනවා හරි ආතල් එකක් ඈ. මාව හරියට වැටෙලා නේ තියෙන්නේ. කවුද ලීව් එකද? ද නැත්තම් කොටේද? ඔව් මාව උඩින් මම කොලේ කොලේ. ආ නෑ පස්සට එන්න ඕන බං. ඔව් පස්සට එන්න. ෂිෆ්ට් වෙලා ෂිෆ්ට් වෙලා පස්සට වෙන්න. නෑ පස්සට කියන්නේ බෝඩර් එක පැත්තට. ඔව් බෝඩර් එක පැත්තට. අඩෝ නෑ බං යන්නේ නෑනේ. ඒ මොකද ක්‍රියේටිව් කියලා ටක් කරලා මේ අඩෝ ඒ මොකද? ආ හරි හරි. ඉස්සරහට ඉස්සරහට තව වැඩි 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 වැඩි. අරු එනවත් දන්නේ නෑ බං. නෑ නෑ ඉන්නේ කියලා දාපන්, ඉන්නේ කියලා දාපන්. හරි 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 හරි. දැන් හරි නේද? නෑ බං ඒ පාර හිඩසක් තියෙනවා. හිඩසක් තියෙනවා. හරි හරි ඒක හරියන ඒක හරියන. වටේ ටික කඩන් උඹලා පිටිපස්ස ටික. හරි. ආ මං සර්වයිවල්. නෑ නෑ. එළ පා වෙනවා. දැන් හරිනේ. හරි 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 නයිස් නයිස් නයිස්. ඒක පොඩ්ඩක් සස්නේ. කමක් නෑ කමක් නෑ පේන්නම හිටියේ. ඒක හිතලා ඔය ඔය යට යට ටික කඩාන් නිකන් ටී එකක් වගේ හදන් අරකක් වගේ හදන්. ඔය යට ග්‍රාස් ටික කඩාන් නෑ. ටී එකක් විතර වෙන්නේ තේරෙනවද ඒකේ? ආ ඒක අන්න අර අන්න ටික කඩන්. ක්‍රියේටිව් එකෙන් කඩන්. ආ අරකත් කැඩුනා ගියාන්කෝ. ග්ලිචර්ස් ඉන්නේ යට බ්ලොක්. අඩු මං රෙඩ්ස්ටෝන් එක. එළ එළ එළ. ඔහොම ඉඳන් ඔහොම ඉඳන් අරු එනවන්න. ඊ ඊ මොකක්ද ඒ වුනේ? ඉතින් ඔහොම ඉඳන් හරි හරි ඉතින් අර හරි නේ අමාරු. එන්ඩර් පර්ල් එක අතේ තියන් ඉඳන්. හරි හරි. නම් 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 මං කනවා. නම් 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 නම්. ඌ මයින්ක්‍රාෆ්ට් ගහලත් ඉවරයි බං. නම් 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 නම්. ඊ ඌ තුන් දෙනෙක් ඉවරයි. ස්ලෑෂ් කැඩුත් ඉවරයි. හ්ම්. සසියත් ඉවරයි. කරනවා හිතලම මේ මොකද්ද? මෙන්න මේ වගේ ඇල්ලෙන්න ඕන බං හිතලා. ආතල් එකට. මං අර අර උඩට පර්ල් කරන ඉඳන් ගෙදර උඩට පර්ල් කරනවා. කෝ අර ආපු ගමන් උත් එක්ක පොඩි කයියක් දාලා පර්ල් කරමු. ඌ කඩන්න කලින් දන්නේ නෑ කෙලින්ම. නෑ නෑ මේකට නමක් කියලා මොකක් හරි කිය. නම. අපෝ ට්‍රෝල් කරමු මෙතනට ආවම. රන්ඩිංග. රන්ඩිංග. කෝ බං ඌ? ඔයි මට මොකද? නම් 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 ඔයි. නම් නම්. යෝ. නම් නම්. අඩෝ ගැව්වා යකෝ. අර පේන තැන නෑ නෑ ලීෆ් එකක් වෙලා අන්න හරි. අර බ්ලොක්ස් ප්ලේස් කරලා හදාගන්න හරියට තැන. එළ එළ. බ්ලොක්ස් ප්ලේස් කරලා හරි කෝන් එකට යන්න. ඔය මේ වහල් වල මේ වහල් වල මේ වහල් වල කේක් ඔක්කොම හරි. Happy birthday. මම ලේසියෙක් ඇතුලේ ඉන්නේ. ඔය වහලේ අස්සේ ඉන්නේ. හරි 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 හරි. ඇඟිලි දැන් ඌ ඌ ඌට පේන්නේ නැති ඒ කවුද හන්ටර්? සසි සසි. ආ සසීද? මයින්ක්‍රාෆ්ට් එනකන් ඉන්න. Yes. මයින්ක්‍රාෆ්ට් එන්න නෑ බං පේන්න ඉමු බං අනේ. ආ සසී නම් ඊසි බං මේක අපිට වින්. ගානට. ඒ අඩෝ ඌ එන වහලට මේ මන්ද කටවහන් ඉමු ඊට පස්සේ. ඉන්න වහලටද? ඔව්. ය ය ය කෑ ගහන්න පාරද? නෑ නෑ දැන් යන්න එපා ඊළඟ. දැන් මේ කතාවට පටන් ගන්න. අඩි ඌට වැටුණත් ඇහෙනවද අපි මැරෙනවනේ. කතා කරන්නේ? පාට කැන්ඩල් එක කවුද? ආ ඔව්. අනේ කෙලවුණානේ. ඔය සසි ඩිෆෙන්ඩ් දාගෙන ගැහෙනවා. අඩෝ මං මෙතන ඉන්නේ බං. හෙල වෙන්නේ නෑ, කතා කරන්න එපා මං මෙතන. Yes. ඒ සසියට එන්න කිව්වද කට්ටිය නෑ පර්ෆෙක්ට් ඉන්නේ පර්ෆෙක්ට්. සසොයි කියලා නෙවෙයි ඇත්තේ බං. අවුලක් නෑ. ඌ නිදිද කොහෙද? මේ නෑ නෑ ඌ මයින්ක්‍රාෆ්ට් කතා කරනවා. මයින්ක්‍රාෆ්ට් යන්න වගේ. මේ කොහොම හරි ආවොත් පර්ල් කරන්න ලෑස්ති වෙලා ඉන්න. හරි මං පර්ල් එක කරන් ඉන්නේ. දාන්නත් පැත්තක් හොයාගත්තා. හරි හරි. අපි පොඩ්ඩක් හුವ್වක් තියලා ඌට මේ ආතල් ඇද්ද. ඉන්න මෙතන මොකද්ද තියෙන්න ඕනේ? වතුරද? වතුර වෙන්න බෑනේ. ඕ ඇයි මෙතන ප්ලේස් කරා? අම්මට ඇඩ්වෙන්චර් ගිහින්නේ. ඔල පාට කැඳි කවුද? මොකද? ග්ලිච් වැහෙන්නේ නෑ හිමීට. හෙලෝ දැන් ඇහෙනවද? ආ. ඈ මට නම් අවුලක් නෑ එච්චර. ඇහෙනවා සාමාන්‍යයෙන්. ආ මං දුර ඉන්න නිසා වෙන්න තියෙනවා. ඔව් ඔව්. කට්ටිය ඇහෙනවා මදි වගේ නම් අර මේ සෙටින්ග්ස් වලට ගිහිල්ලා ඇඩ්ජස්ට්මන්ට් කරන්න පුළුවන්. ආ පුළුවන් නේ. ඔව් ඔව්. මොකද්ද මයි සවුන්ඩ් එක? මොකද්ද කිව්වේ? අර සවුන්ඩ් එකක් ඇහෙන්නේ මොකද්ද? Voices in my head. Fan. ආ මේ අයන් ගොලම් ඇවිදින සද්දය ඇහෙන්නේ බං. යකඩ සද්ද. මේ අර අතන උඩ පේනවද උඩ වම් පැත්තේ වගේ? එතන බුක් ෂෙල්ෆ් දෙකක් වුණා. කොතනද? ඒකත් හොඳයි හොඳ තැනක්. උඩ වම් පැත්තේ. ඔයාලා බැලුවද? මේ සසි තාම එන්නේ නැද්ද? ඌ කියයි නේ සීක් කරද්දි. සතිය දැන් ආවට හොයන්න නෑනේ. ඒකනේ ඌ නෑනේ බං. මයින් වන් කොහෙද ඉන්නේ? සසියගේ සද්දේ ලාවට ඇහෙනවා මට. ආ එහෙම. කොහෙද ඉන්නේ? වහලෙද ඉන්නේ? මයින් කොළ පාට කැන්ඩල් එක තියෙන්නේ මගේ. කොළ පාට වත් කැන්ඩල් එක. වහලෙද කොහොම හරි? වහලේ තමයි. ආ වහලෙම ඕනේ. ඉන්න පොඩ්ඩක් ගිහින් බලන්නද? අම්මට උඩු මං ක්‍රියේටිව් ඉන්න. ආ නෑ නෑ සෝරි. ටේක් හෙල්ත් තියෙන්නේ අපි හැමෝම. ඒ අපි ට්‍රෝල් එකක් දෙමු මේ ළඟ තියෙන බ්ලොක් එකක් කඩලා. එපාර ඒක කෙලී දාන්න. ඒ කෝ මයින් ක්‍රයි එනකන් ඉන්න කිව්වා නේද? ඔව් මයින් ක්‍රයි එකේ තව අනේ ටීපී කරේ. ලේසි. ඒ නෑ මෙතන ඉමුද? ආ බලමු මොකද්ද වෙන්නේ ඉතින්. අඩෝ සේරම මෙතන බං. මෙතන ඉන්න මේ චිම්නි එක මුද? හා මෙතන දාන්න පුළුවන්. ඒ උඹලා වෙන වෙන තැන් වලට පලයන් මෙතන ඉන්න එපා. අර අරුන් ටික විතරක් ඉඳන් මෙතන. මං යනවා කොහෙද? නෑ මං මෙතන. මොකද්ද වෙන්නේ? They don't like us. They don't like us. They. දැන් හරිනේ. අඩෝ මේ පීකේ කිච්චි කෙන්රි. කිච්චි කෙන්රි. අනේ නෝනේ අර මට නේම් ටැග් එක පේනවා. ඔයා කොහෙද ඉන්නේ ලේසි? දැන් පටන් අරන් අර උඹලා වම් පැත්තේ බං. පයින්නව නේද? Happy ඔව් ඔබ මියුට් කරන් ඉන්නේ. To you. Happy birthday. අනේ අර මෝඩයා මියුට් කරන් ඌ ඉන්නේ. මියුට් ද බං අයියෝ. සස්සි සස්සි උඹ මියුට් ඔයි. මෝඩයා. අඩෝ. අඩෝ. අනේ මේක ඇතුළට බසන්න බෑ. වැරදිලා ක්‍රියේටිව් දීලා ඒ පොඩ්ඩක් ඉන්න එන්න බැලලා. කෝ බං ඌ ආයි ගියාද ස්පෝන් එක? හරි මං යනවා. ඒ හැපි බර්ත්ඩේ කියන්න එන්න. බලන්නකො මේ ක්‍රියේටිව් ඉඳලා එන්ඩර් පර්ල් දෙකක් වැදුවා. කෝ බං ඌ තාමත් නේ. මේ එන්නකෝ කට්ටිය කෝ කොතනද උන් ඉන්නේ? මේ මුන් ටික මරන්න වෙනවා සේරටම. අර කලින් හිටපු තැන. කේක් එකක් විලේජ් වල මරනවා දැක්කෝ. කෝ අරුන් ඩීටී ලා. දන්නේ එන්න ඉක්මනට ඩීටී කෝ. D D D D fucking D D හොයින්. DT නැද්ද මන්ද බං? මාව මරන්න හදන්න එපා. අන්න අරු එනවා. මෙතෙන්ට එන්න කමක් නෑ, කේක් ගෙඩිය කේක් හැන් ගියා. අරු එනවා. ඒ ස්ලෑෂ් කෙට් කොහෙද ඉන්නේ? කේක් ගෙඩියද? කේක් කේක්. ආ, හරි, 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 වඩු, වඩු, බං. අරු එනවා. අඩ. අර කාට බයද දිව්ව? මට සසිව පේන්නේ. Shut the fuck up, shut the fuck up. No, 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 no. ඔව් බං. Hi. What the hell? අරු අර ඉන්නේ. I love, I love, I love, I love, I love. Bye. Bye. මොකද? Bye. Bye. Yo, what's up, gang? Yo, what's up, gang? What's up, gang? Happy New Year. Happy gay New Year. හුටා හුටා ඒ මොකද්ද ඒ වුනේ? අනේ මගේ ඇත්ත ස්වරූපයට ආව වැරදිලා. ඇත්ත ස්වරූපය භයානකයි. මං දැන් අරුව ට්‍රෝල් කරන්න යන්නේ කො දැන්? කො සේව්ස් hi සසියා මල්ලි. Fuck, fuck, fuck. මෙතන ගොඩක් ඉන්නවා. Who the fuck is that? Happy birthday. යකෝ. එක තැනක ඉඳන් කඩන්න. එක තැනක ඉඳන් අර මොකද්ද පෑල්ල කියලා. ඒ මට එන්න ගහන්න බෑ බං. මේ මොකද? අම්මට ඔයි හිටු ඔයි හිටු ඔයි හිටු ඔයි හිටු ඔයි හිටු ඔයි හිටු. අර Happy birthday to you ගෑ ඔය. අනේ ඉන්න අනේ ඉන්න අනේ ඉන්න. කවුද මේ දුවන්නේ? අඩෝ කතා කරපන්. අඩෝ දුවන්නේ. අනේ අම්මේ. එන්න බෑ යන්නෙම නෑ මගේ. අයියෝ කැඩුන්නේ නෑ බං. යා සතියා මල්ලි වෙන එන බොඩ එක්ක ඔය. ඔය අර මේ අනේ අනේ ඉන්න අනේ ඉන්න.. ඌට තාම මරා ගන්න බෑ බං. අර ඌගේ පස්සේ අර අර ඌ ඔක්කොම ෂොට් ටික මිස් කරන ඌගේ පස්සේ බටන් එකකුත් පාන්න. සත්‍ය මල්ලිගේ පස්සේ. අඩෝ. කැට් කෙනෙක් ඉන්නවා. ඒ මොකද්ද ඒ වුනේ? හරි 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 වැරදි ඒවත් තිබෙනවා අනේ. ඒ කෝ ඔය මොකෙද්ද? ආ කවුරු කවුරුත් මට නම් කියන්නේ නෑ බලන්න මොකෙද්ද කියලා. Oh jeez, all fire. Hi. ආ ඔව් හරි ඔතන ඉඳන් පේන්නේ. අර අතන ඉන්න සතිය මල්ලි දැක්කද? ඔව් අර අර උගේ එහා පැත්තෙන් ග්‍රැවල් අර එන්ඩර් සයිඩ් එක කොහෙද දුවන ඌ දන්නේ නෑ. පල්ලු වැඩ ඩෝ පල්ලු. අඩෝ මාර මාස්ටර් දිවිල්ලක් බං. තව පොඩ්ඩක් බං ඉවරයි. අඩෝ මුන් මෙතන ඉන්නවා බං. සසි මේ හු සසි මල්ලි උඩ බල. උඩ මේ ලයිට් පාට පාට ලයිට්. උඩ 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 නිල් නිල් පාට නිල් පාට එක ඔව් නා. සදියා මල්ලි. ඊයා නෑ. ඌ මැරුණා. නෑ. හෙල් නෑ නෑ. බල හඬ මැරුණ වර්ල්ඩ් බෝඩ් අඩෝ දැන් මොකද්ද කරන්නේ? අඩෝ ඌ ද මැරුණේ. දැන් මොකද්ද කරන්නේ? දැන් මොකද්ද කරන්නේ? ඒකනේ අපි දින්න. What they? ඒ මං පොඩ්ඩක් යනවා ඇහැ දාලා. අපි දින්නා. මා පහු කරන් ගියේ. අඩෝ. සෙට් නෑ බං පහු කරන් ගියා දැන් තුන් පාරක්. සෙට් නෑ ඔයි. කො උඹ කොහෙද උඹ කොහෙද? ගසක් වෙලා මන. මමද? ඔව්. මං මෙතන ලීෆ් එකක් වෙලා මේ ට්‍රික් එක සුපිරි බල්ලෝ. මේ ට්‍රික් එක සුපිරි ඔය. පික් කෙනෙක් ඇඟ උඩ ඉන්න මං. පරාක්‍රම බාහු දැම්ම ගනින්. පික් කෙනෙක් උඩ ඉන්න මං එනවා. යුගයේ. ආ හරි හරි අඩෝ. උඹ රයිඩ් කරන්න තිබ්බ මේකක් තිබ්බා. ඔව්. හරි සසි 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 ඔයාට උදව් වෙන්න මං පනින්නම් තප්පර තුනකින්. හරි. 3 2 ඒක දැක්කනම් ලංකාවේ මං ඒ කොහෙද බං සසි ඉන්නේ මට හොයා මට පේන්නේ නෑ. 1 එන් එන් ගේට් හරි එකක් කියලා. 5 4 3 2 අම්මට මුන් බලන් ඉන්න කෙලින්ම සෙට් නෑ. සෙට් නෑ. පිටිපස්ස බලපන්. එපා. ඌ ආයෙ පැන්නා. What the fuck? What the fuck? අඩෝ මෙතන හිටපුන් ගියා. ඒ යාළුවනේ. හලෝ හායි සසි. ඒ the fuck? කොහෙද ඉන්නේ? අඩෝ ඉන්නවනේ අර අරන් ඉන්නේ. අනේ මෙතන ඉඳලා තියෙනවා කවරේ. යාළුවේ. බලමු අපි බලමු සසියා මල්ලි මල් ගැන තියෙන දැනුම. මං ටියුලිප් මල. ආ කෑවද මන්ද හැබැයි ඒක It's raining. Tulip කඩයක් නම් තියෙනවා බ. ඒක කියලා කෑවද මන්ද? දැන් මූ ඔක්කොම මල් ටික ටියුලිප් කියන්නේ මොන පාටද? අම්මට මේ මොකෙද්ද? මේ පේන දෙයක් ඉන්න ඔය. මේ මූ එයා චූටියෙක් ඉන්නවා චූටි. නියු නියු නි මේ මූ පොඩි වන්. අම්මට. ඔව්. මයින්ක්‍රාෆ්ට් මොකද්ද? ඔය ඕකට ගහන්න බෑ බං. Fuck. Hello hello hello. කෝ නෑ. යාළුවේ අපි ආවා. අඩෝ ඒක ඔපා එතනට අදාළ නෑ. What the fuck? දැක්කේ නෑනේ. අඩෝ උඹේ ඇස් පොට්ටද බං? ඔව් ඉවරයි ඉවරයි දැන් නම් දැක්කා. දැන් නම් දැක්කා. දැන් නම් දැක්කා. ඔය හිට් ඔය හිට් ඔය හිට්. ඒ ඒ ෆෙන්ස් එකක් අස්සේ ඉර වුණා. අනේ. හරි හරි මට අමතක පුතා නෑ කියලා. නෑ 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 අද හොයාගන්න බැරි ඒ හින්දා මං යනවා අර පැත්ත. ඔව් බල්ලෝ මේ ෆකින් අමුගන සාධුකාරයක් දෙන්න පින්වත. සාදු සාදු සාදු. සාදු. හරි හරි මට සාදු. මං නැග්ග යනවා. හරි මං අද මයින්ක්‍රාෆ්ට්. සිස්. ඔව් කරගෙන ඉන්න. සිස්. Minecraft fucking bot. මේ විලේජ් සෙට් නෑ පලයන්. You. අනේ මේ අද නැද්ද බං මෙතන මොකෙක් හරි මේ මෙතන ඉන්නවා බං මොකෙක් හරි. අනේ ඩීටු ආ නම් බොටානේ අයියෝ තාම හොයාගත්තේ. Oh my god. දෙපාරක් මරලා. දැන් යම් මෙහෙට අපි. ටින් ටින් ඔය හිතනවා ටින් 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 ටිරි ටින් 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 ටිරි ටින් ටින් ටිරි ටින්. අර උඩු ටික එක හරි හරි. අර කනවා ඩීටු. ඉන්න දීපන් මොනවද? අනේ අනේ ගෝලම් කෙනෙක් පහළ යනවා. බය ගහන්නත් යනවා. චිකි චිකි. ඕයි ඔයි. උඩ පයින් එපා. ඇයි මූ මර ඩිපර් නෑ? කොහොම ඌ මේ ළඟ ළඟ පාතනේ. අම්මේ. මූ එකපාරට කොහෙන් මතුවෙද්ද? ඌ මොකද්ද අර දාන්නේ? තව ඩිංගෙන් උඩ පනිනවා. ලොකේෂන් ඔන් කරන්න බෑ. අඩෝ මං හිතුවේ දැක්ක කියලා. අපි උඩට ගිහිල්ලා බලමු. ය මෙහරි මෙහරි ඔය තුවපන් අනේ හිටපන් හිටපන් අනේ ට්‍රී බූස්ට් let's go. අනේ තෝබ එක බ්ලොක් එකක් අස්සෙන් යන්න එපා. Yes. ආ බූටර් එක නේද? මං තර්ඩ් පර්සන් දාගෙන දිව්වේ ආව. අනේ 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 උඹට ගහන්නේ කොහොමද? යා අනේ යන්න බෑ යකෝ. අඩෝ. හරි හරි හරි. මේ කොහෙද බං ඒ පි ඒ ඌර. ඔය කොතනද කොතනද? මේ විලේජ් එක මැද යමු. ඔය ඔය මේ අර අර මගේ එහා පැත්තේ ගහව යන්, මගේ එහා පැත්තේ ගහව යන්. කෝ කෝ ගහ? මම රෙඩි. ඔයා මේ ඔයගොල්ලෝ මේ නැංගෙන්න. මේ ගහේ ඉන්නේ මං, මේ ගහේ ඉන්නේ මං, මේ ගහේ. අඩෝ මට අයිඩියා එකක් උඹ මෙන්න මේක අනිත් ගහේ වෙන්න. පොළොව. පොඩ්ඩක් මේක වෙන්න. ආ ඕක වෙලා ගහේ එල්ලිලා ඉඳලා, ගහේ එල්ලිලා ඉඳලා. ගහේ එල්ලියා. හරි හරි නයිස්. නයිස් සිස්. චුණ්ඩෙක් වගේ. හරි කියව රෙඩි කියව. අඩෝ අඩෝ කෑම ටිකක් ගන්න ඕන බා දැන් මතක් වුණා. අම්මෝ මේ වය අඩෝ අඩෝ චෙස්ට් එක ඕපන් කරා මොකද්ද බං? කවුද ඒ? හිටපන් හිටපන් හිටපන්. මේක ගන්න. පටන් ගත්ත කවුද ඒ? මාට්ටු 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 එන්න එන්න. What the fuck? Shit යකෝ. Turtle helmet. මට යනවා එන්නේ. ආ මයික් මියුට් ද ලොල්. ඒක ඔට්ටු නෑ ආයි ආයි. අඩෝ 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 අඩෝ. මම ලස්සනට ඒක ගැහුවා මං ඇවිල්ලා ෂිට්. පොඩ්ඩක් පොඩ්ඩක්. ඩර්ට් එක ලෙස් කරන්න. හරිද? ඔය ඔබන්න එපා. රෙඩිද? හරි හරි. අපි රෙඩි. එල එල. රෙඩි. යෝ. ගයි. Yes, fuck. කවුද කන්නේ? අඩෝ කොහොමද ජීවිතේ? කවුද කන්නේ? පඩි පෙළක් හදලා තියෙන්නේ කවුද? සසිරු කොහොමද ජීවිතේ? හොඳින් ඉන්නවද? ඈ හොඳයි. කවුද බං ටික්ටොක් බලන්නේ? ගෙම්බා ක්‍රූ එකේ සින්දුව මට. ගෙදර ඇතුලේ බැලුවොත් ටොපියක් දෙනවා. නෑ එපා. අර ගේ අතට ආවම දොර ලොක් කරගත්තා. කොහමද ලෝකය ජයගන්නේ? නෑ කියා. පන්දම රැගෙන යන්න එනවා. කොහෙද බං ඔයාලා ඉන්නේ? නෙතු කවුද පර්ල් කරේ? කවුද පර්ල් කරේ? සලුව අන්න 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 අන්න. ඒ ඒ ඒ කවුද මේ? අඩෝ ඒ මොකද්ද? ඒ අනේ What happened now මචං මොකද්ද? සතුරු ප්‍රහාර. යකෝ ටර්ටල් හෙල්මට් එක නිසා බේරුණේ. කොහෙටද ගියේ? ඔච්චර බේබි සොම්බි. අයියෝ කොපි. අඩෝ ඌ බං. සලුව ඇද හිතන්නේ මට උඩට එන්න බෑ කියලාද? මඩල යට දෙන්න දෙන්න මැණිකේ මයි පපුවට ගින්දර. නෑ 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 වැරදිලා කියුනේ උගුරට. සමාවෙන්න. අඩෝ අඩෝ අඩෝ. දෙන්න මැණිකේ මගේ අපි හිතුවේ නෑ එහෙම කටට. එහෙව් the fuck is that? නැවතියා. අඩෝ ඕක විතරයි මදිලා නැවතෙන්නේ නෑ මම. ඔව් ෆක්. නැවතෙන්නේ නෑ. යෝ වෙන වෙන්න එකක් තිබ්බෙම නැද්ද බං ග්ලාස් පේන් එකක් වනේ. නෑ බං. කොහෙද ගියේ කොහෙද ගියේ? හලෝ හලෝ කොහෙද ගියේ? වරයකෝ වරයකෝ. එන්නේ නෑ යකෝ. ඔව් බං මං එන්නේ නෑ යකෝ. මේ ලේසිට TNT එකක් වට්ටන්න ගිහින් මං ඒකට මැරුණා. කොහෙද ගියේ මේ මූත් එක්ක බෑ. ලේසි ලේසි. නැවතෙන්නේ නෑ. පුළුවන් දෙයක් කරපන්. නැවතියා. නැවතෙන්නේ නෑ. නැවතෙන්නේ නෑ. පුළුවන් දෙයක් කරපන්. නැවතෙන්නේ නෑ. අනේ අම්මේ. ඒ බිග් බ්‍රේන් යූස් කර ඈ කොහෙද ගියේ? බ්‍රදර් ප්ලීස්. අඩෝ. අරේ ලේසි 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 ලේසිට ඇහෙන්නේ නැද්ද බං? ඇහෙනවා යකෝ. මං මේ ළඟක් වෙනකන් ලේසි කියන එකේ තේරුම දන්නේ නෑ. උට ඇහෙනවා. അത് ඇත්තටම ලේසි. ඒ මාව ඇහෙන්නේ නැද්ද? හෙලෝ ඇහෙනවනේ. අම්මට සිරි ඉතින් කනවනේ වැඩි. ඒ යස් යස් මම තමයි අස්සය අස්සයාගේ පිටේ යන්නේ. අඩෝ TNT කර what the hell? නැවතියා. ඕකේ. උයි මා මැරුන්නේ නැත්තේ කොහොමද what the fuck? Cool down ඈ. My bad. Sorry. Oops. ඒ ෂිෆ්ට් එක කවුද යකෝ බර්ඩ් එක? කවුද යකෝ බෙඩ් එක කඩපු එක? ලේසි ලේසි. ඒ ඒ මම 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 ආ උඹ ආ මොකක්ද ඒක? ලේසි යකෝ ඒ මොකක්ද ඒ වුනේ? ලේසි කවුද බං අහ? ලේසි. ඒ ඒ ඕකට ගහන්නේ කොහොමද කියා? හරි හරි ඉවරයි. ඔයා ඒකෙන් දෙන්නේ? කොට එහෙම නෑ. අඩෝ වටේ. ඒ මම නෑ කියලා හිතාගෙන ජී අනේ මගේ ටර්ටල් හෙල්මට් එක කොහොමද බං? කො අර පරයා එන්නේ ක්‍රිට් ගහන්නේ. ලේසි. ඊයේ මේ මෙතන ආ හරි ඉවරයි ඉතින් මම ඩෙඩ් ඉතින්. අනේ දැන් මමද දුවන්න ඕන? රට වට කර ජන පවුරයි. මස් කෑලිත් විසික් කරනවා. අඩෝ කුණු වෙච්ච ඔය විසික් කරන්න එපා බං. මේ ලේසි ස්ලෑෂ් කැට් ස්ලෑෂ් කැට් ඔය ග්ලිචස් එක හොයන්න ඕන. ආ එළ. අඩෝ what the hell is ලේසි ලේසි මං මෙහෙම දෙයක් කරන්නද මේ මේ ඉස්සරහා ඉන්නේ. මොකද? අඩෝ මේ මම ඉස්සරහා ඉන්නේ ලේසි උඹේ මම ඉස්සරහා මේ ඉන්නේ. නෑ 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 මං මැරිලා ඉන්නේ. හරි. ඌ මැරිලා. මං පූසව හොයන්න උදව්වක් දෙන්නද? ආ එළ එළ. අර ටර්ටල් ෂෙල් හෙල්මට් ඉන්න මම හොයන් එන්නම්. මං ආයේ ඔයාගේ පැත්තට එන්නම්. මං තප්පර පහක් දෙන්න මං එන්නම්. එළ ඉතින්. නෑ නෑ දෙන්නම මල් ඉච්චරයි කියන්නේ දෙන්නම මල්. මල් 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 ලස්සන මල් ලිංගං පිඟුණු මාවතේ. මල්නේ. එහෙනම් ඔපරේෂන් මට සින්දු මතක Flowers. නැති. ලේසි ලේසි පිටිපස්සේ මේ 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 කො කො එනවා හරි, හරි. එනවා. ඒ පේන එකක් වෙන්න බැරිද බං? හරි හරි පේනවා. ඔබේ දෙපතුල් ඉන්න, ඉන්න, මේ මේක පේනවද? හරි හරි පේනවා, පේනවා, පේනවා. හරි ඔන්න එන්න. ඉඳපන් ඉඳපන් ඔය අතරේ. කොහෙද ඉන්නේ? නෑ නෑ හරි හරි. ආ. කොහෙද බං මේ වටේ යන්නේ? ඉන්න ඉන්න මෙන්න මේ පැත්ත මෙන්න මේ පැත්ත. මල් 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 ලස්සන මල් කහ මල් රතු මල් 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 ලස්සන. ඉස්සෙල්ලම උඩ පනින එක්කෙනාට $500 දෙන්න. පැන්න. අඩෝ ස්කෑම් එකක් බං ඕක. මේ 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 නීති ක්‍රමයකටද දෙන්නේ. මල් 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 ලස්සන මල්. කොහෙද බං? මල් මිටක්. මල් මිටක්. අඩෝ මං ස්පෙක්ටේටර් යන්නම් නේ. කියවලා හරියන්නේ නෑ. මට කාටද කියන්න කියවලා හරි මල් ජීසේ විසි අම්මට.ညම්ညම්ညම්. අනේ ඔව්.ညම්ညම්ညම්. අද සිග්මා. මල ග්‍රාස් වෙලා. අයි මල තනකොළ ගහක් වෙලා. අට උඹ ඉඳලා ගියා බං. අඩෝ. මල් පිට මල්. නෑ මෙතන නෙවෙයි ලේසි අයියෝ. මල් පිට මල්. නෑ ඒ ඉන්නේ. Yes. Yes. ගන්න. නයිස් ලේසි. කො දැන් කවුද ඉන්නේ? ගිලන්ත විතරයි ඉන්නේ. ග්ලිචර් විතරයි ග්ලිචර්. සසි. ඇයි සසි නැද්ද? ආ සසි. සසිව මැරුවා. සසිව මැරුවා. මම නෑ මම මැරුණා. ආ ලෝල්. ග්ලිචර් සීනේ. ග්ලිචර් ගිලන්තව නම් ඔයා හොයාගන්න. මේ ළඟ ඉන්නේ උඹ පහු කරන් ගියා. මල් පිට මල්. සැලෙන නෙතුමා අවතේ. කො ග්ලිචර්? ඒ අන්න හරි ඔන්න දැන් මතක් වුණා. දේවතා එලි. අර යකෝ හර්ෂයා පිටේ එන්නේ. ටෙරඩ අනේ. පැනපන් පැනපන්. අඩෝ ඒ what the මොකොත් උන්නේ. ඒ අර දේවතා එළියක් දැක්ක ග්ලිචර්ද? අඩෝ නුග ගහක් තිබුණා නේ බං මීට. නුග ගහක්? ඒකෙන් නේද දේවතා එළිය? උඹලා මාව රවට්ටනවා බං. ඒ බෙඩ් එක. අඩෝ බෙඩ් නෑ එක නෑ නෑ රවට්ටන්නේ නෑ රවට්ටන්නේ නෑ. ඔක්කොම අර කොල්ලොන්ට ඔහොම කරන්නේ නෑ. ඒ මට පිකැක්ස් එකක් දෙන්නකෝ අනේ. මුකුත් නෑ අද. ඔය නෑ ලේසි උඹ පහු කරන් ගියා බං. අඩෝ. පොඩ්ඩක් ඉඳන් පිකැක්ස් එකක් අරන් එන්න. මොන මගුල? පිකැක්ස් ඕනේ නෑ ෂවල් එකක් ඕනේ අන්න හින්ට් එක. ඉතින් මුකුත් නෑ බං මගේ. ෂවල් එකක් ඕනේ. මම මලක්. සඳක් වෙලා. තුන්වෙනි පාරට මං වැරදිලා කැඩුනා. හරිනේ දැන් ග්ලිචර්සි වනේ ඉන්නේ ග්ලිචර්සි හොයන්න ඕනේ නෑනේ. කවුද කියන්නේ? ග්ලිචර්සි දින්න. නෑ හොයන්න ඕනේ නෑනේ. ආ ග්ලිචර් දින්න. පොයින්ට් එක හම්බෙනවනේ කොහොමද? ඔව්. ඔව් දැන් ගහන්නේ. දැන් ලේසි මැරෙන්න. දැන් ලේසි මැරෙන්න. කීටු ද. සෙට් නෑ. සෙට් නෑ. කො කො අරු. ඒ අනේ අනේ What the hell is happening? කවුද මම? අම්මෝ. අඩෝ. අඩෝ. මේ මොකද්ද මේ වුනේ මාව ඒ මෙතෙන්ට ආවේ? මෙහෙමනේ. කරා බං කවුද? හරි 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 දේවතා එලි. දේවතා හරිනේ. මේ දැන් අපේ මේ බ්ලොක්ස් මයින් වෙන්නේ ඒ කියන්නේ ඒවා මයින් වෙන ස්පීඩ් වෙන එකනේ. ඒක තමයි. ඒ කියන්නේ දැන් ඩයමන්ඩ් පික් එකක් තිබ්බොත් ස්ටෝන් එකක් ඒ සාමාන්‍යයට කැඩෙන විදිහට අම්මට සී. අපි මෙහෙ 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 මෙහෙට මෙහෙට ලේසි ලේසි. අර එහෙට අර එහෙට මෙන්න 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 මෙන්න. කොහෙද කොහෙද? මෙහෙට මේ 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 ආ හරි. එහෙ මෙහෙ මේ මේ. හරි හරි. එතකොට හිතන්න දැන් ඔයා ඔබ්සිඩියන් එකක් ඒක තමයි මමත් කිව්වේ සසිත් එක්ක කලින්. හරි ඉන්න ඔබ්සිඩියන් එකක් වෙමුද? ගිහින් ආතල් දෙමු ඒත් අපි දෙන්න. ඔව් ඔව්. හරි ඔයා ක්‍රයිං ඔබ්සිඩියන් වෙන්න මං ඔබ්සිඩියන්. හරි හරි හරි. හරි මේක තමයි අපේ ගෝල් එක. හරි අපි TNT එකක් තියලා පුපුරන්න ඕනේ සීකව. හරි ඒක තමයි DTG ගෙත් කලින් ගෝල් එක. එයාට බැරි වුණා. ඒක අපි කරන්න ඕනේ. ආ මේ ලාස්ට් එක නේ. ඔව්. ඊ අපි මයින් කාට් එක සෙටප් කරමු. ඒකනේ. අහා ඔය එතකොට කොහොමද ගහන්නේ බෝ එකකින්ද? මයින් කාට් එකටද ඔව් ෆ්ලේම් දාපු බෝ එකක් ඊට වඩා ක්‍රිස්ටල්ස් ලේසි නේ. ඔව් හැබැයි ක්‍රිස්ටල් එකෙන් අපිත් මැරෙනවනේ. අර ගහලා අපි ටක් ගාලා එන්ඩර් පර්ල් ගන්නවා. තමයි අවුල. ඔව්. පොඩ්ඩක් මං ෂෙනික් හදන්න. ඒත් එන්ඩර් පර්ල් එකයි ගන්න පුළුවන්. එන්ඩර් පර්ල්. ෆ්ලේම් ඊට පස්සේ ඇන්විල්. අරුන් රෙඩි බං. රේල්ස් ඕනේ, මයින් කාට්ස් ඕනේ, බෝ එකක් ඕනේ, ඊට පස්සේ ඇරෝ ඕනේ. නෑ බෝ ඇරෝ නැතුව අපි ෆිෂින් රොඩ් වලින් කරමු. අන්න වැඩි. හරි. ඒත් මං TNT තියාගන්නවා පස්සේ බලමුකෝ ඕනේ වුණොත් කියලා. අන්න අන්න අරු වෙනවා, අරු වෙනවා. උටා. ඒ සෙටප් කරේ නෑ නේ තාම. ඒ මෙතන හදන්නද කොතනද අවුලක් නෑ, අවුලක් නෑ, අවුලක් කොතනද හදන්නේ? ඉඳ අපි ඉන්න මං ගාව රේල්ස් තියෙනවා 64ක්. ඒක අවුලක් නෑ. ඒ කියන්නේ ගිහින් අපි ඔහොම යන ගමන් ප්ලේස් කරමු. ඌ දැක්කත් අපිව කඩන්න බෑනේ. මේ කොනේ සෙට් කරමුද? එතකොට ඔය වංගුවෙන් ඇවිල්ලා මෙතනට තියලා ටක් ගාලා මේ පැත්තේ යන්න උඩ. ඒත් මට හිතෙනවා ඌ එන්නේ නැති වෙයි කියලා. පස්සෙන්ද? නෑ ඉතින් අපි පස්සෙන් එනවා ගියමු ඒ පැත්තට ගිහින්. ආ හා ඉඳ ඉඳ අපි දැන් පොඩ්ඩක් බලන් ඉමුකෝ. තව මේ දෙන්නෙක් විතර මැරුණාට පස්සේ යන් අපි. හරි. ඔන්න මෙතනින් ප්ලේස් කෝ. ඉඳ මං මෙතනට යනවා. අනේ මෙතන යටට යන්න බැරි. ඔතන ඉන්නේ ඉඳ කොහොමද පුපුරන්න තියන්නේ එතකොට? ඔක හොල්ලන්න එපා මුකුත්. අන්න හරි. එතන මං මයින් කාට් එනට දානවා හරිද? වැරදිලාවත් වද්ද ගන්න එපා. ඔව් ඔව් ඔව්. හරි ඔය ඇති ඔය ඇති. කැඩුවොත් බෑනේ. ඔය ඇති පොඩ්ඩක් ලැග් හැබැයි මෙතන දැන් එන්ටිටි වැඩි නිසා. අවුලක් නෑ. ෆ්ලේම් බෝ එකක් තියද? මේ මං දෙන්නම් මේක ඩුක් කරලා මටත් දෙන්න ඕන. මගේ මවුස් බටන් එක වැඩ නෑ. ෆ්ලේම් බෝ එකක් ඕනේ. ඔව් ඔව්. ෆ්ලේම් බෝ එකක් ඕනේ. ආ නයිස් නයිස් නයිස්. ඔව් ඔක ඩුක් කරලා මටත් දෙන්න. හරි හරි. මගේ මවුස් බටන් එක වැඩ නෑ. Middle mouse button. එළ කිරි. දැන් හරි දැන් හරි. ට්‍රෝල් එකක් දෙමුද කියලා? දැම්ම ඕනේ නෑනේ. අපි ඉවර හැංගිලෙමු මෙතන. දැම්ම ඕනේ නෑ. දෙන්නෙක් මැරෙනකන් ඉමු. ඔව්. ඔක්කොම නෙවෙයි නේ දෙන්නෙක්. Shut up. ආ මල්ලි. හරි හරි. ඔහොමම ඉන්න මං එනකම් පොඩ්ඩක් ඔතෙන්ට වෙලා ඈ. දේවතා එලි පේනවා මට දැන් මෙතෙන්ට. පක් පර්ල්. මං හිතුවේ අපිට කතා කරනවා කියලා. මමත් හිතුවේ. හරි හරි ඌව පේන මාන එක නෑ. අපි මේක පොඩ්ඩක් වහමු. පේන්නේ නැති වෙයි. අර පැත්තෙන් දුවගෙන ඇවිල්ලා මෙතනින් යන ගමන් විදිමු. එහෙනම් මේ මොනවද මට ඌව අරන් එන්න පුළුවන් ඔයාට විදින්න පුළුවන්. මං ඒම් කරගෙන ඉන්න. ඔව්. එක්කෝ දෙන්නටම දුවගෙන ඇවිල්ලා එක්කෙනෙක්ට බෝ එක අරන් විදින්න පුළුවන් පිටිපස්ස බලලා. ටක් ගාලා. හැබැයි ඒක රිස්ක් දෙන්නම් මැරුණා. හැබැයි ඔබ්සිඩියන් නිසා. ඔව් ඒකත් ඇත්ත. මං අර අර අතන ගහක් තියෙනවා පේනවද අනිත් පැත්තේ? ඔව්. ඒ හරියට වෙලා ඒම් කරන් ඉන්න. ආ ආ ආ. කවුද මැරුණේ තාම? එක්කෙනයි නේ. කවුද මැරුණේ? සසිය. ආ අර ඉන්නේ මේ එයාට ඇහෙනවා අපේ මියුට්. හරි හරි ඌ ආයේ ගියා. අපේ රෙන්ඩර් ඩිස්ටන්ස්. ආ ඉන්නවා ඒත් ඌට ඇහෙන්නේ නෑ ලොකු අවුලක්. එළ මෙන්න මේ ෆෙන්ස් දෙක ගලවන්න ඕන අපිට දුවන්න බෑ. මොන ෆෙන්ස්? ආ ඒකයි මේකයි. ඒත් මෙතනින් ආ එතනින් යන්න පුළුවන්. මං ඉන්නේ මේ මෙතනින් පැනලා කෙලින්ම යන්න. අම්මා සිරු අර හරි හරි. ඌ අර ඉන්නේ. එන්න එන්න. අන්න එනවා, අන්න එනවා. ඒ මං තව එකෙක් දැක්කනේ. මයින් වන් ඇර වෙන එකෙක්. මියුට්. ඔන්න එනවා, ඔන්න එනවා. ආ නෑ ඌ ඉන්නේ අර ඈත ගෙදර. ඔව් ඔව්. තව කාවවත් මැරුවේ නෑ. ඒකනේ බං. අපිව මුලින්ම මරයි දන්නේ. ඌ තාම එහා ගෙදර ඉන්නේ. ඔව් ඔව්. වහලේ හොයනවා. ඕනේ. මේ වැරදිලාවත් TNT වල වැදෙන්න එපා හරි. හරි හරි. මටත් ෂුවර් නෑ මාම වැදෙයිද කියලා. පේන්න නෑනේ. ඒ කියන්නේ කොහොමද එහා ගෙදර ඉඳන් පේන්නේ නැති තැනකට ගියේ? එච්චර ඉක්මනින්. ඒ ඇත්ත හැබැයි. ඒ මට ඇහෙනවනේ ස්ලෑෂ් වල. ස්ලෑෂ් මට ඇහෙන්නේ නෑ ඈ. ආ ඇහෙනවා, ඇහෙනවා. මට ඇහෙනවා. ස්ලෑෂ් කොහෙද ඉන්නේ? ඔයාගේ හදවතේ. අඩෝ. හරි. ගහේද? එකෙක් ඉවර. ගහේ නේ වහලේ උඩ. හරි හරි. අපි පොඩි ප්ලෑන් එකක් ගහන්න. වහලේ උඩද එහා ගෙදර වහලේ උඩද? අපේ ගෙදර කියන්නේ කොනේ වර්ල්ඩ් බෝඩ් එක කොනේ තියෙන්නේ. Yes. ඒ ඔන්න එනවා, Witcher C. I will come back මචං. මම මෙහෙ නෑ. මියුට් කරගන්න. ස්ලෑෂ් හරි දැන් කියන්න මොන ගෙදරද? මං ඉන්නේ මේ වර්ල්ඩ් බෝඩ් එක එහා. අපි අයිනක ඉන්නේ කොනක කොනක. ඒ සසි කොහෙද? සසි මැරුණා. නෑ නෑ ඌ ආයේ ඇවිල්ලා. ඔන්න එනවා, ඔන්න එනවා, ඔන්න එනවා. ස්ලෑෂ්. ඔව්. කොහෙද ඉන්නේ හරියට කියන්න. වහලේ උඩ බං. මොන ගෙදර වහලේ උඩද? ඈ. වර්ල්ඩ් බෝඩ් එක ළඟද? වර්ල්ඩ් බෝඩ් එක ළඟ එහා ගෙදරද? අඩෝ වර්ල්ඩ් බෝඩ් එක ළඟ ගෙවල්. ආච්චිට හාල් කරන්න කරන්න එපා සසි. ටීපී වෙන ටක් ගාලා එන්නේ ඉතින්. අර උදා කී හොඳේ. ටක් ගාලා. ආ මයින් වන් left the game ඈ? සසි මාව ටීපී කරා. මයින් වන් කියන්නේ. අනේ බං. අනේ අපේ ප්ලෑන් එක. අඩෝ ඔබ නැවි නැවි නැවෙන මේ වෙනවා. ලස්සන වගේ බං. අඩෝ. ඒ උඹද? අඩ දුන්නා වගේ. Hello hello. Hello. ඒ දැන් MK. Hello. බ්‍රා අපි උන්ට ගිහින් හරි බං. වැඩක් නෑ අපි DT ඉන්න ඒ නෑ නෑ තැනට ගිහින් අපි ඔක්කොම සර්වයිවල් දාලා ඔක්කොම අහු කරමු. හරි එනු එනු. අපි පොඩ්ඩක් පෙන්නන්න කියලා එක්කන් යමු මේ පැත්තේ ඉන්න. අඩ ඌ එන්නේ නැද්ද? No. ඒ මයින් ආවා, මයින් DC ආවා. ආවද? ඉන්න ඌ දැන් එයි සමහර විට. ටිම් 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 නිම් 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 නිම්. පෙම් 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 DC ඇවිල්ලා ගියා. ඌට ආවා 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 ආවා. අම්මට යකෝ. පලයන් ආවොත් ඉඳ හිටපු තැන් වලට පලයන්. පලයන්. මේ මෙතන අම්මට මොන වෙලේ? එයා ගියා. ආයි ආවා. හොයපන්. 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 Fuck you what? කමක් නෑ. ලාභෙට කවුරු මේ මොකද්ද මේ? ඔක්කොම මෙතන ඌ නෑ නේ. ආ නෑ අර කවුද? ඒ අර කවුද? ගියා බං ඒක. අඩෝ ගොලම් ඩාන්ස් කරනවා බං. අයියෝ. සෙට්. හෙලිකොප්ටර් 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 අම්මට හුඩු ගියා තව. මේ ස්ලෑෂ් නැවි නැවි මේ ඉඳපන්. Helicopter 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 helicopter. කවුද ඉතුරු? සසි විතරයි නේ මැරුණේ. ඔව් බං. බොත් සසි. ටේනි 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 ටේනි. අඩ මේක හරියන්නේ මොකද්ද අටපට්ටමනේ? අටපට්ටම. මොන හෙඩ් එකද ඕන? ඔන්න ඔන්න ඔන්න. සිස්. ඒ එනවද මේ? ආ නෑ අම්මෝ ඩීටි මැරුණා. රිප්. ඩීටි හිටියේ ස්ලෑෂ් එකනේ. අහස උඩ තියෙනවා මට පේනවා. මොබ් හෙඩ් එක පිටිපස්සට පේනවා. එයාගේ එහා අඩෝ දැන් මරමුද දෙන්නෙක් මැරුණා. අඩෝ ඔය හැබැයි නෑ නෑ අන්තිමටම මරු. පොර හැබැයි මෙතනට එයිද කියලා අන්තිමට මරණ එක සෙට්. අන්තිමට ඔව් ඒත් අපි දෙන්නා ඉන්නවා. වීඩියෝ එකේ කොහමද අන්තිම එකනේ? මෙයා විතරනේ ඉන්නේ. ඔව් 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 ඔව්. කොහෙද බං ගියේ? ඒ හින්ට් දෙමු. ආ හලෝ. Hi. Hi. I am back. Fuck. මොකද මේ? අනේ අනේ අනේ. හරි හරි. අඩෝ. අඩෝ මේ ගෙදර කඩලා බං. මේ බලපන්. කඩලා බං. වැඩක් නෑ බං. මේ ගෙදර කඩලා බං. කඩලා උඩ තියෙන. තුන් සැරයක් මම මැරුවනේ. සිරා නෑ නෑ මම නිකන් හිටියේ බං මාව මැරුවේ. මේ මූ එන්ඩ යන්නේ. එතකොට මම මැරුවේ නෑත් අර එයාව? නෑ බං. යකෝ අනේ මං රැවටුණා. කමක් නෑ. නැවතත් රැවටුණ තරම්. මං බලා සිටිනවා. ඈ? රැවටුණු තරම් මා ඔබ හින්තම කවුරුත්ම නෑ. ඩුබේ කිසි මට කොන්ද බං. අම්මේ. අර කොන්ද උඩ කවුද බං නැග්ගේ? අනේ. කැත වැඩ කැත වැඩ. ඇඩ්ඩ. තාම කොම්ප්‍රොමයිස් වුණේ නෑ. යන යන ඉඳන් ඉන්නවද බං? ඇයි බං? ඒ කොහෙද පැන්නේ? ජනේලෙ ඔව්. හේ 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 නෑ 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 අඩේ අඩේ අඩ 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 මං හිතුවේ ඌ එනවා කියලා ෂි. නෑ නෑ. ඔන්න එනවනේ. අපරාධ ඌ. මෙහෙන් ආවොත් ගහන්න බෑනේ. ඒ ඒ හ්ම් නෑ මම නෑ නෑ මම ටීටී එපා. අපි ට්‍රැප් එකක් හදලා තියෙන ටීටී. අම්මට මං ඌ එක්කන් එන්නකො මේ දැන් මං ඌ එක්කන් නෑ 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 අපි එක්කන් එනවා අපි එක්කන් එනවා අපි එක්කන් අපි තව එකෙක් මැරෙනකන් ඉන්න. පෙන්නන්නේවත් නෑ ඒ තරමට පොඩි. අඩ අඩ දොබක් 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 පේන්නේ නෑ බං දොබක්. කන්නඩි. අනේ අඩ ඔව්. ඊ ඔබ්සිඩියන් වෙන්න බෑ කිව්වා. ඊ ඊ. අඩෝ ගැව්වද let's go. Yes. අම්මෝ shit what අඩෝ ගැහුවා. Yes. Yeah GG. අම්මෝ TNT එකෙන් හැරියා. අපි දින්න බං. You mine. ඉවර ඉවර. ඒ අඩෝ අඩෝ ඊව අසාධාරණයි බං. නෑ නෑ ඔය ඒක ලස්සනයි බං මැරිච්ච විදිය. ඔයි මනුස්සයා. අඩේ මගේ ලේසිගේ මාස්ටර් ප්ලෑන් එක. මනුස්සයෝ ඒ Great minds think alike නේද ලේසි. අම්මෝ ඒ ඩැමේජ් එක. ඔව් බං අපේ මාස්ටර් ප්ලෑන් එක. අඩෝ සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඕකේ යාළුවනේ අද අපේ වීඩියෝ ඉවරයි. ඉවරයි යකෝ පලයන් බෑ බං. කවුද දින්නේ කියලා දාන්නම් යාළුවනේ අපි දන්නේ නෑ කවුද කියලා දින්නේ. එහෙනම් යාළුවනේ බයි බයි. ඔක්කොම මෙතන. This අට අඩෝ.